Scholarship Examination පහ වසර ශිෂ්‍යත්ව විභාගය Greeting and wishes සුබ පැතුම් සහ ප්‍රාර්ථනා මේ කියන මාතෘකාවෙන් ඔබට මෙන්න මේ වාක්‍ය ටික සූදානම් වෙන්න ඕන. ශිෂ්‍යත්ව විභාගය සඳහා අනිවාර්යෙන් ඔබ කටපාඩම් කරලා ලියලා හුරු වෙලා ඉන්න. අංක 1 good morning සුබ උදෑසනක් වේවා. good afternoon සුබ දවාලක් වේවා. good evening සුබ සන්ධ්‍යාවක් වේවා. good night සුබ රාත්‍රියක් වේවා. ඉතින් පුතේ මේ තියෙන්නේ good morning, good afternoon, good evening, good night මේ කියන කොටස් හතර මේ වචන හතර දවසේ කොටස් හතර. එහෙම මතක තියාගත්තාම අපට ලේසි. සුබ උදෑසනක්, දවාලක්, සන්ධ්‍යාවක් සහ රාත්‍රියක්. goodbye නික්ම යාමකදී අපි ආයුබෝවන් කියන එකට අපි කියනවා goodbye කියලා. good luck වාසනාවන්. all the best ජය පතනවා. happy birthday සුබ උපන් දිනයක්. නැත්නම් සුබ උපන් දිනක්. happy new year සුබ අලුත් අවුරුද්දක්. merry christmas සුබ නත්තලක්. wish you all the best ඔබට හොඳක්ම වේවා. simple commands සරල විධානයන් මේ කියන මාතෘකාවෙන් උතුම් ඔබට වාක්‍ය කීපයකට සූදානම් වෙන්න තියෙනවා. ඔබ තාමත් මගේ YouTube channel එකට eKids with SM YouTube channel එකට අලුත් නම් පහළ තියෙන subscribe button එකත් click කරන්න. ඔබ යාළුවන්ටත් පුළුවන් නම් මේ වීඩියෝ share කරන්න. ඒගොල්ලොත් ආසාවෙන් ඇති, ඒගොල්ලොත් බලාපොරොත්තුෙන් ඇති මේ වාගේ වීඩියෝ එකක් දැක බලාගෙන ඉංග්‍රීසි විෂයට නැත්නම් ඒගොල්ලන්ගේ ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේ තිබෙන ඉංග්‍රීසි ප්‍රශ්න ටිකට ලේසියෙන් උත්තර ලියා ගන්න බලාපොරොත්තුෙන් ඇති. ඒ නිසා ඔබට පුළුවන් නම් ඔබේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. go there එහෙ යන්න. එහෙමත් නැත්නම් වරහන් කරලා තිබෙනවා out කියලා. go කියන එකත් එක්කන් go කියන ක්‍රියාපදයට එක්කන් go out කියලා කිව්වොත් එළියට යන්න කියන එක. bring කියලා කියන්නේ ගේන්න. bring your book වරහන් කරලා තියෙන වචන දෙකත් එකට එකතු කරාට පස්සේ bring your book ඔයාගේ පොත ගේන්න. give me the book මට පොත දෙන්න. hands up අත් උස්සන්න. එහෙමත් නැත්නම් hands down කියලා තියෙන්නත් පුළුවන්. අත් පහත හෙලන්න. come here මෙහෙ එන්න, මෙහෙට එන්න. get ready සූදානම් වෙන්න. ඉතින් මම ඔබට පුංචි ඉල්ලීමක් කරනවා. මේ වෙනකල් මම වීඩියෝ 6ක් ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රය සඳහා සූදානම් වෙන්න, ඉංග්‍රීසි විෂය සඳහා සූදානම් වෙන්න, ඉංග්‍රීසි විෂයට අදාළ කරුණු සඳහා ඉංග්‍රීසි විෂය සඳහා දීලා තියෙන ප්‍රශ්න ටිකට සූදානම් වෙන්න කියලා වීඩියෝ පෙළක් අප්ලෝඩ් කරලා තිබෙනවා. ඒ වීඩියෝ සෑම එකකම ලින්ක් එක මේ වීඩියෝ එක පහළ තිබෙන description box එකේ මම සඳහන් කරලා තිබෙනවා. ඒ වීඩියෝ බලලා නැත්නම් ඒ වීඩියෝත් බලන්න ඔබට ලොකු දැනුමක් ගන්න පුළුවන්. මොනවද විභාගෙට එන්නේ, මොනවද අපි පාඩම් කරගන්න ඕනේ කියන කාරණය ගැන ලොකු අවබෝධයක් තිබෙනවා. ඒ වීඩියෝ බලලා නැත්නම් සියලුම වීඩියෝ බලන්න කියලා මම පුංචි ඉල්ලීමකුත් කරනවා. don't go out එළියට යන්න එපා. come forward ඉදිරියට එන්න. look at me මා දිහා බලන්න. open your books ඔයාගේ පොත් අරින්න, ඔයාගේ පොත් විවෘත කරන්න. form a line පේලියක් හැදෙන්න. එහෙමත් නැත්නම් form a circle රවුමක් හැදෙන්න. clap your hands අප්පුඩි ගහන්න. get back නැවත ලබා ගන්න. මෙන්න මේ කියන වචන ටිකත් මෙන්න මේ කියන ක්‍රියාපද ටිකත් කටපාඩම් කරලා තියාගන්න. ඔබට ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේට ඇවිල්ලා තිබුණොත් අනිවාර්යෙන් ඔබට ලියන්න හැකියාවක් තිබෙනවා. ඒ වගේම පාස් පේපර් පරිශීලනය කරලා බලපුවාම
ඒ ප්‍රශ්න පත්‍රවලත් ඉංග්‍රීසි වලට දීලා තියෙන වචන අතරට මෙන්න මේ කියන වචන කිහිපයකුත් ඇවිල්ලා තිබුණා. ඒක නිසා දුවේ පුතේ අනිවාර්යයෙන් මේ වචන ටිකත් කටපාඩම් කරගන්න. මේ වෙනකොටත් ඔයාට ප්‍රශ්න පත්‍රවලදී එහෙමත් නැත්නම් ඔබේ අච්චු පොතේ ඉංග්‍රීසි අච්චු පොතේ එහෙම මේ වගේ වචන ගොඩාක් අපිට මුණ ගැහිලා තිබෙනවා. ඒක නිසා මේ වචන ටිකත් කටපාඩම් කරලා තියාගන්න. run දුවනවා, jump පනිනවා, start පටන් ගන්නවා, stop නවත්වනවා, throw විසි කරනවා, catch අල්ලනවා, pass සමත් වෙනවා, sweep අතු ගන්නවා, cut කපනවා, paste අලවනවා, draw අඳිනවා, color පාට කරනවා, sing ගයනවා, dance නටනවා, play සෙල්ලම් කරනවා, write ලියනවා, read කියවනවා, show පෙන්වනවා. requests ඉල්ලීම්. may I come in? මම ඇතුළට එන්නද? may I go out? මම එළියට යන්නද? may I go home? මම ගෙදර යන්නද? ඉතින් පුතේ මේ තියෙන්නේ අවසරයක් ඉල්ලන වාක්‍ය රටාවක්. may I go to the toilet? මම වැසිකිළියට යන්නද? may I go to the office? මම කාර්යාලයට යන්නද? may I go to the canteen? මම කැන්ටිමට යන්නද? එහෙමත් නැත්නම් ආපන ශාලාවට යන්නද? listen to me please. කරුණාකර මට ඇහුම්කන් දෙන්න. hurry up please. කරුණාකර ඉක්මන් කරන්න. be quiet. නිශ්ශබ්ද වෙන්න. be careful. පරිස්සම් වෙන්න. please do your homework. කරුණාකර ඔයාගේ ගෙදර වැඩ කරන්න. please be quick. කරුණාකර ඉක්මන් කරන්න. please come to your school every day. කරුණාකර හැමදාම ඔයාගේ පාසලට එන්න. tell your parents. ඔයාගේ දෙමව්පියන්ට කියන්න. go home straight. කෙලින්ම ගෙදර යන්න. please try to be clean. කරුණාකර පිරිසුදු වීමට උත්සාහ කරන්න. please try to be good. කරුණාකර හොඳ වීමට උත්සාහ කරන්න. please think about others. කරුණාකර අනෙක් අය ගැන හිතන්න. please give me a pencil. කරුණාකර මට පැන්සලක් දෙන්න. please give me a piece of chalk. කරුණාකර මට හුණු කෑල්ලක් දෙන්න. do me a favor please. කරුණාකර මට උපකාරයක් කරන්න. please be silent. කරුණාකර නිශ්ශබ්ද වෙන්න. praising ප්‍රශංසා කිරීම. මේ කියන මාතෘකාවෙන්ොත් ඔබට වාක්‍ය කිහිපයකට සූදානම් වෙන්න තිබෙනවා. ඔබගේ පහවසර ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේ ඉංග්‍රීසි සඳහා දීලා තිබෙන වාක්‍යවලට. good හොඳයි. very good ඉතා හොඳයි. well done හොඳයි හොඳ දෙයක්. that's right ඒක හරි. ඒක නිවැරදි. I like it මම ඒකට කැමතියි. good work හොඳ වැඩය. excellent අනර්ගයි නැත්නම් ඉතා හොඳයි. keep it up පවත්වාගෙන යන්න කරගෙන යන්න. very well ඉතා හොඳයි. you have done well ඔබ හොඳින් කරලා තිබෙනවා. that's good work ඒක හොඳ වැඩක්. ඒක හොඳ වැඩය. wonderful අපූර්වයි ආශ්චර්යවත්. polite forms ආචාරශීලී විධි. මේ කියන මාතෘකාවටත් ඔබට වාක්‍ය කිහිපයකට අනිවාර්යෙන් සූදානම් වෙන්න වෙනවා. thank you බොහොම ස්තුතියි.
Please excuse me. කරුණාකර මට සමා වෙන්න. I am sorry. මට කනගාටුයි. Can I help you? මට ඔබට උදව් කරන්න පුළුවන්ද? Could you please bring me the duster? කරුණාකර මට ඩස්ටරය ගේන්න පුළුවන්ද? Could you please bring me some chalk? කරුණාකර මට රටහුණු ටිකක් ගේන්න පුළුවන්ද? Please take this to the office. කරුණාකර මේක කාර්යාලය ළඟට ගෙනියන්න. කාර්යාලයට ගෙනියන්න. Please take this to your parents. කරුණාකර මේක දෙමව්පියෝ ළඟට ගෙනියන්න. Bring me the register please. කරුණාකර මට නාම ලේඛනය ගේන්න. How are you? ඔබට කොහොමද? Take care. පරිස්සම් වෙන්න. ප්‍රවේශම් වෙන්න. Look after yourself. ඔබ ගැන බලා ගන්න. Be careful. පරිස්සම් වෙන්න. Can I see? මට බලන්න පුළුවන්ද? Do you like? ඔයා කැමතිද? Please bring me. කරුණාකර මට ගේන්න මට. Simple question forms. සරල ප්‍රශ්න විධි. මේ කියන මාතෘකාව වෙනොත් වාක්‍ය කිහිපයක් තිබෙනවා. ඒ සඳහාත් ඔබ සූදානම් වෙන්න. Who is shouting? කවුද කෑ ගහමින් ඉන්නේ? What's this? මේ මොකක්ද? What's that? අර මොකක්ද? What's it? ඒ මොකක්ද? Are you ready? ඔබ සූදානම්ද? Is this yours? මේක ඔයාගෙමද? Is this your? ස්පේස් එකක් තිබෙනවා. Is this your pen? මේක ඔයාගේ පෑනද? Is this your pet? මේ ඔයාගේ සුරතලාද? ඒ විදිහට හත්වෙනි වාක්‍යයේ your කියන වචනයට පස්සේ හිස් තැනක් තිබෙනවා. එතෙන්ට ඔබට කුමන හෝ වචනයක් ඉංග්‍රීසි වචනයක් තියෙන්න පුළුවන්. ඒ වචනේ සිංහල තේරුමත් එක්කන් මේ ඔයාගේ කියන වාක්‍යයේ කොටස සම්පූර්ණ කරන්න. Is it a? ඒ වාක්‍යයත් අටවෙනි වාක්‍යයත් හත්වෙනි වාක්‍යය සමානයි. උදාහරණයක් ගත්තොත් is it a pen? ඒක පෑනක්ද? Is it a dog? ඌ බල්ලෙක්ද? ඒ ආකාරයට අටවෙනි වාක්‍ය සම්පූර්ණ වෙන්න ඕනේ. What do you like? ඔයා මොනවටද කැමති? මොකටද කැමති? Where are you going? ඔයා කොහෙද යමින් ඉන්නේ? Where is the හිස්තැනක්? Where is the කියන එකට පස්සේ පුතේ ඔබට අනිවාර්යෙන් තියෙන්න ඕනේ දෙයක නමක්. ඒ හිස්තැනට දාන වචනේ අනුව තමයි ඔබ සිංහල තේරුම ගලප ගන්න ඕනේ. උදාහරණයක් ඇටියට ගත්තොත් Where is the temple? කොහෙද පන්සල තිබෙන්නේ? Where is the school? කොහෙද පාසල තිබෙන්නේ? ඒ විදිහට ඔබට හිස්තැනට ගැලපෙන විදිහට වචනයක් දීලා තියෙන්න පුළුවන්. ඒ අනුව ඔබ සිංහල තේරුම ගලප ගන්න ඕනේ. What can you see in the? හිස්තැනක් තිබෙනවා. ඒ හිස්තැනට අපි හිතමුකෝ පින්තූරය කියන වචනේ තිබුණා picture. What can you see in the picture? ඔබට මොනවද දැක ගන්න පුළුවන් පින්තූරය තුල? What can you see in the bus? මොකක්ද ඔබට බස් එක තුල දැක ගන්න පුළුවන්? හිස්තැනට ගැලපෙන වචනයක් දීලා තිබුණොත් ඒ අනුව ඔබ සිංහල තේරුම ගලප ගන්න. How many? කීයද කියන එක. නැත්නම් කොච්චරද කියන එක. What are they? ඔවුන් මොකද කරන්නේ? What color is the? එතනත් පොතේ හිස්තැනක් තිබෙනවා. 15 වෙනි වාක්‍යයේ මේ හිස්තැනටත් ගැලපෙන නමක් වචනයක් දීලා තිබුණොත් ඒ වචනය අනුව තමයි අපි සිංහල තේරුම ගලප ගන්න. උදාහරණයක් ඇටියට ගත්තොත් එහෙම What color is the table? මේසය මොන පාටද? නැත්නම් මොන පාටද මේසය? What color is the flower? මල මොන පාටද? අංක 16 What are the colors of? හිස්තැනක් තිබෙනවා. What are the colors? ආ කියන වචනයත් එක්කම be verb එකත් එක්කම පාට බහුවචන අදහසක් ඇවිල්ලා තිබෙන්නේ. What are the colors? මොන පාටයන්ද මොන පාටද
of කියන එකත් එක්කන් ගැළපෙන වචනයක් දීලා තිබුණොත් ඒ වචනයට අනුව අපි සිංහල තේරුම ගලප ගන්න ඕනේ. අපි 7 වෙනි වීඩියෝ එකෙන් නැවත මුණ ගැහෙන්නේ ඒ 7 වෙනි වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙන්නේ ඔබට පාඩම් කිරීමට සූදානම් කරවීමට මෙන්න මේ මාතෘකාව. ඒ තමයි useful expressions and conversational language between class teacher and students, between students and class teacher. මෙන්න මේ කියන මාතෘකාව යටතේ 7 වෙනි වීඩියෝ එක බලාපොරොත්තු වෙන්න. එහෙනම් ඔබට සුබ දවසක්. නැවත මුණ ගැහෙමු 7 වෙනි වීඩියෝ එකෙන්.